Hello Crochet with Taru channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝම සාදරයෙන් පිළිගන්නවා. කාලෙකින් වීඩියෝ එකක් දාන්න නම් බැරි වුණා. මං හිතන්නේ මාස 4කින් වගේ. ඇත්තටම වැඩත් එක්ක පොඩ්ඩක් බිසි වෙලා හිටියේ. ඒ නිසා තමයි වීඩියෝ එකක් කරන්න පරක්කු වුණේ. මම දැන් පටන් ගන්න හදන්නේ ආපහු මුල ඉඳලා ඔයගලන්ට එක දිගට වීඩියෝස් දාන්න. මොකද මං චුට්ටක් අලුත් වුණා. මොකද මගේ ෆේස්බුක් පේජ් එක තිබ්බේ කලින් බබාලගේ අයිටම්ස් වලට විතරයි. ඒ නිසා මං චුට්ටක් එක වෙනස් කරා. දැන් මම අපේ ලොකු කට්ටියගෙත් ස්පෙෂලි අපේ ගර්ල්ස්ලට හොඳයි. එයාලගේ ඇඳුනුත් කරන්න තමා පටන්ගන තියෙන්නේ. ඒ නිසා මම නම වෙනස් කරා මගේ ෆේස්බුක් පේජ් එකේ ඉන්ස්ටාග්‍රෑම් පේජ් එකේ ඩ්‍රීම් ක්‍රොෂේට් කියන නමින් තමයි දැන් මං ඉන්නේ. ඒ වගේම අලුතෙන් ටික්ටොක් channel එකකුත් පටන් ගත්තා. ඒකත් ඔයාලා follow කරන්න කියලා මතක් කරනවා. මම මේකෙත් link එක දාලා තියන්නම් description එකේ. ඒක තමයි මට කියන්න ඕනි උනේ. ඔයාලට මේ පේන items ඔක්කොම මම දැන් කරගෙන යන ගම. ඔයාලට ඒකට ඒවා මගෙන් මිලදී ගන්නත් පුළුවන්. ඒ වගේම tutorials ඔක්කොම ඉස්සර වගේම අපහු දාන්න තමයි බලාපොරොත්තුව. ටියුටෝරියල්ස් මං හිතන්නේ මම නවත්තලා තිබ්බේ බේබි අයිටම්ස් වලින්. ඒකෙත් ඉතිරි ටික කරනවා. තව බේබි අයිටම්ස් වලත් ඔයාලට ටියුටෝරියල්ස් දානවා. ඒත් එක්කම දැන් මම මේ අලුතෙන් කරන ඩිසයින්ස් වලත් ඔක්කොම ටියුටෝරියල්ස් මගේ මේ YouTube channel එක හරහා ඔයාලට ගේන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම තව මේ fashion bags wooden base එක දාලා කරන මේ ටී-ෂර්ට් yarn එකෙන් කරන bags ඔය office bags hand bag ඒ වගේ ගොඩක් දේවල් ඉස්සරහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඒ හින්දා දිගටම මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න කියලා හැමෝටම ආරාධනා කරනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.